දිල්ලි කියන හරි කයිරෝ ඉවර ප්‍රභා ඉවරයි ප්‍රභා ඉවරයි කයිරෝ ඉවරයි කයිරෝ ඉවරයි. යම් තාක් ඕන උස්සලා අරින්න බලන්න. අඩෝ කොහෙන්ද බං ඔය? අර මේ දැන් කියමු ඩිස් ගේම් එකේ උඹට හොඳම පැත්ත මොකද්ද? පැත්ත අහන්න එපා, ට්‍රැක් එක අහපන්. මම හුදු බ්‍රෙඩ් එක නම් දැන් නම් හුද්දෝ කපලා ඉන්නේ. ඒ මොන පාට ගැව්ව සෝස මේකේ බහැලා ඉන්නේ. යකා. බීට් එක ඉවර නැත්තම් උඹ උඹ මේ ඇත්තටම කියන්න බං. ඔය ගතිය තියෙන්නේ කුහකයන්. ඒක ඔය ගතියෙන් ගෑනුන්ට බං. ඔය ගෑනු ඔය වගේ ගෑනු සෙට් වෙලා තියෙනවා බැල්ලිය බං මං. ඔය ඔය ගෑනු ගතිය යන්නේ ඔය සෙට් වෙන්නේ නෑ කොල්ලොන්ට. ඊයා යේ මට ඉන්නවා හමුදාවක්. ඒ ඒ මට ඉඳි බං හමුදාවක් ඉඳි නෙමෙයි හුතෝ ඉන්නවා. කඩු ගන්නව දන්නවා. මම මේ දේවල් කරනවා මම පාරේ බැහැලා දුවනවා ඕන තරම් දැන් කොල්ලෝ බැහැලා ඉන්නේ වසනේ විසනේ අපි කරලා බඩුවේ ඉන්නේ. එජේ කියපන් කවුද දන්නේ මම ඇහුවේ බං මොකද වෙන්නේ මොනා වෙන්නේ ස්කූපි කියන්නේ මොනා වෙන්නේ ස්කූපා මොනා වෙන්නේ පිළියන්දල බෝඩරේ බැස බෝසා ඒ සෝසා සෝසා බැහැලා ඉන්නේ. ඒ බැහැලා ඉන්නේ බැහැලා නෙමෙයි හුත්තෝ මට දැන් හොඳටම දැන් නැගලා ඉන්නේ. ගහන වචන තියන ඉන්නේ. ඒ උඹට වඩා ගැලපෙන හුත්තෝ උඹේ ඩ්‍රෙඩ් එක සජිත්ට. ඕකේ ඕකේ ඕකේ. කුහක කැරියා. කුහක කැරියා. කුහක උඹ ගෝත කැරියා. කුහක කැරියා. උඹ රෝග බෝ කරන මේ හුත්තෝ ගෝත කැරියා. කුහක කැරියා පලය. ඒ obvious දැන් උඹ කැරියා. උඹ කැරියා. වෙඩි තියෙන ගෝත උඹ කුහක කැරියා. මේක කුහක කැරියා. ඒ කුහක කැරියා. අපසට ඇරියා කුහක කැරියා. උඹට වඩා උඹට වඩා හොඳ හුත්තෝ කැලේ ඇංගිලා ඉන්න නරියා. අන්න දැක්කනේ බ්‍රෝ අන් හරි කිව්වේ ඩිස් කරන්න ගියොත් එහෙම ඩිස්මිස් වෙනවා. කොහෙද හරි ඩිස්මිස් කරනවා. ගන්න අඩෝ ෆ්‍රී ස්ටයිල් මරුවා. උන් කරන ෆ්‍රී ස්ටයිල් උන් අර ලයිව් කරන ඒවා. කුහක කැරියා. ආ නෑ කැචි නේද? නෑ නෑ නෑ. What's up CB boys and girls මොකද වෙන්නේ අද අපි ඇවිල්ලා තියෙනවා තවත් Hope you are doing okay. අඩ ඔව් මේ පොඩ්ඩක් කාලගුණය අයහපත් Hope you are වෙලා doing ඉන්නවා, okay. ගෙදරට වෙලා ඉන්න අනිවාර්යයෙන් මෙහෙ මෙහෙ යන්න එපා. මේ පුළුවන් තරම් පරිස්සම් වෙලා ඉන්න. ඔය ගෙදර ඉන්න ගමන් අපේ වීඩියෝස් බලන්න. ඔව් කොහෙවත් ඇත්තටම මේ යන්න එපා. අඳුරන කට්ටිය ඉන්නවා නම් උදව් කරන්න. ඔව් කොන්සර්ට් එක තියෙන්න තිබ්බා රීසිගේ අයිකොනොග්‍රැෆි ඒක දැන් ගිහිල්ලා තියෙනවා 13 වෙනිදාට අපි 13 වෙනිදා සෙට් වෙමු. 13 වෙනිදා සෙට් වෙමු ඔක්කොම. අර වාසි දැන් අපි මේ කරන්නේ ඩිස් සීරීස් එකක් යනවා ලිල් වින්ගෙන් කයිරෝගේ ඒ ඩිස් සීරීස් එකේ තව ට්‍රැක් දෙකක් අලුත් දෙකක් වැටුණා. ඒ දෙකට තමයි අපි රියැක්ට් කරන්න යන්නේ. ඒ අතරතුරේ සෝසා මේ දාලා තියෙනවා මේ ලයිව් එකක්. ඒක කයිරෝට ඩිස් එකක් දාලා තිබ්බේ. Yes. වාසි ට්‍රැක් ටිකක් වැටෙනවා මරෝ ඩිස් සීන් එකෙන් වෙන්නේ ට්‍රැක් ටිකක් වැටෙන එක. මුලින්ම වුණේ මොකද්ද? මුලින්ම ලිල් වින් දානවනේ ට්‍රැක් ක්‍රවුන් එක. ස්කූපාත් එක්ක රතු කහ දාන රතු කහ. ඊට පස්සේ ඒකට ඊට පස්සේ කුඩ්ඩෝ කුඩ්ඩෝ from එනවා Cairo Rich. ඊට පස්සේ ආයි එනවා මන් හා හා මෑන් මෑන් හා හා ඒක දාලා from Lil Win. මේ ලිල් වින්. ඊට පස්සේ ඒකට ආයි පස්සේ තමයි ඩිස් එකක් තමයි කයිරෝ දාලා තියෙන්නේ කයිරෝ disposal disposal no no diss කියලා And දාලා. ඊට පස්සේ පොරෝ පාර කියලා ඕ පොරෝ පාර ට්‍රැක් කියලා එක තව දාලා ට්‍රැක් එකක් තියෙනවා. බලමු. බලමු බලමු. ට්‍රැපින් වල මෙහෙම බීෆ් එකක් යනවා කියන පට්ට වාසි බං. ඒ කියන්නේ ට්‍රැපින් වලත් ඇත්තට කයිරෝ කියන්නේ OG නේ බං. Yes. දැන් OG ත් එක්ක ෆයිට් එකක් යන අලුතෙන් එන ට්‍රැප් සෙට් එක වගේ නිකන් මට එහෙම තේරෙනවා. අර ඒ කියන්නේ ට්‍රැපින් වල OG ට කට්ටිය එක්කව වෙලා ඩිස් කරන සීන් එක මට නිකන් තේරෙන සීන් එක. අඩ වාසි ට්‍රැක් එකක් කරන අපි ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන් කයිරෝ ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන් Lil Win. අඩෝ ගිහලා සබ්ස්ක්‍රයිබ් කරන්න අපි ට්‍රැක් එක අහමු පොඩ්ඩක් ඉන්න. මෙතන කොල්ලයි. අපි එහෙනම් පළවෙනි ට්‍රැක් එක disposal disposal notice. Cairo දාලා තියෙන අපි ඔක්කොම Cairo. Cairo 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 art work එක වෙන කොල්ලෙක් නේ. නිස්රාන් GFX. අර වාසි බං. ඩිස්පෝසල් නෝටිස් එක කියන්නේ බං අර ඔෆිස් වල තියෙන්නේ මචං අයින් කරලා අයින් කරලා දාන්න සීන් එක. සීන් එක තියෙන්නේ. පරණ ඒවා ඔක්කොම අර ඒවා අර කම්පියුටර් අරවා මේවා තියෙන ඩිස්පෝසල් නෝටිස් දාන්න. අඩෝ මේ අර කලින් ට්‍රැක් එකෙත් කියනවා නේද උඹලා මොකක් හරි ඩස්ට්බින් කතාවක් කියනවා නේද කවුරු හරි. යාළුවෝ ඉන්නවා CC කඩ ඩස්ට්බින් වල. අන්න ඒ ඩස්ට්බින් සීන් එක තමයි දැන් දීලා තියෙන්නේ. අඩෝ වාසි. අපි යමු, අපි යමු, අපි යමු, අපි යමු, අපි යමු. ඔන්න ඔකයි කයිරෝගේ ප්‍රශ්නේ. බීට් බීට් නම් කොලෙනේ. What's happening? What's happening? Yeah. That's your trap. ගන්න එපා chain. දාගෙන එන්න එපා blame. උඹලා එකම වගේ දැන් PP වල. යන්නේ දැන් CC කට. පවෙන්නේ lean lean වල. මම නම් ගාන්නේ CB වල. ගහපු එවුන් දැන් CC කට. Yeah. Nigga උඹේ හිස් මුණ මොලේ පව් කරන්න කියන්නේ දුර හීනය අද වනයි යන්නේ වැරදි පැත්තේ සිදු වෙලි පවි යන්නේ සිත අස්සේ දැනේ රස්නේ. නිග උඹට මං වගේ වෙන්න බෑ ඒකයි ප්‍රශ්නේ. Yeah. එක ඊතලේ මම විද්දේ. එක එක දැන් අසනින් හිස් වෙයි. එක එකගේ වෙස් මුණු ගැලවෙයි. එක එකගේ මුණවල් හතර පහ දැන් වෙලා. කවුද බං බුරන්නේ බලෝ දැන් රාත්‍රිය වෙලා. Yeah. අයන්න කියන්න බැරි උන් හොඩියේ දැන් නම් කරාලා වෙලා. Yeah. මගෙන් වස් එක දුන්නේ නැති හින්දාම කොල්ලෝ දැන් තරහම වෙලා. Yeah. Yeah. මොකද උඹගේ nickname? This උඹ rapper, මම trapper. උඹේ ඔලු වෙලා දැන් fog. Yeah. උඹ ඩෙලින්ම දන්නේ බං ටැබ. Yeah. කවුද බං දන්නේ නැති උන් දඟලන්නේ? නිග ඉසුවම් ඉම්ම මම වගේ නිග ඒයි ඉසුවම් ඉම්ම ඉරිසියාවේ නිග ගැලෙන්න එපා ඉසුවම් ඉම්ම. Yeah ඉසුවම් ඉම්ම. Yeah ඉසුවම් ඉම්ම. Nigga very very ඒ කරුමේ පස්සෙන් ඒ very very ඒ මිනිසා කවුද සදා කවුද මමත් very very ඒ Early money nigga trapping mama every day. Trapping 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 trapping. ගන්න ගන්න එපා chain. දාගෙන එන්න එපා blame. උඹලා එකම වගේ දැන් PP වල. යන්නේ දැන් CC කට. පවෙන්නේ lean lean වල. මම නම් ගාන්නේ CB වල. ගහපු එවුන් දැන් CC කට. Yeah. Nigga උඹේ හිස් මුණ මොලේ පව් කරන්න කියන්නේ දුර හීනය අද වනයි යන්නේ වැරදි පැත්තේ සිදු වෙලි පවි යන්නේ සිත අස්සේ දැනේ රස්නේ. නිග උඹට මං වගේ වෙන්න බෑ ඒකයි ප්‍රශ්නේ. අඩෝ වාසි ට්‍රැක් එක බං ඩිස් නෙවෙයි. අන්න ඒක තමයි. කයිරෝ ගහන්න එපා. කයිරෝ අර නෑ ලිල් වින් ගැහුවේ ෆුල් ඩිස් එකක් නෙවෙයි මූව් කරන්නේ අර ට්‍රැක් එකක් විතරක් අහන්න පුළුවන් අර හැබැයි නොකිය ඉන්නෙත් නෑ අර නෑ අර නිකන් අර රෙෆරන්ස් කරනවා ලොකුට ඩිරෙක්ට්ලිම ඩිරෙක්ට්ලි කියන්නේ නෑ උඩ නිකන් ඕන් නෑ එහෙම සීන් එකක් වගේ මට තේරෙනවා. අඩෝ ට්‍රැක් එක ට්‍රැක් දෙකම දැන් දෙකම වාසි ඈ. ඒ කියන්නේ ට්‍රැක් වශයෙන් ගත්තම පට්ට වාසි අඩෝ මේ හරි ගහන වාසි බාස් ටිකක් බං. බීට් ඩ්‍රොප් එකේ ඉඳන්ම මචං. Yeah. Grr, grr, pow, pow, pow. What's happening? What's happening? Hey Cairo. Yeah. පණ ගන්න එපා chain. දාගෙන එන්න එපා blame. උඹලා එකම වගේ දැන් PP වල. මොකද බං? එකම වගේ CC කට. එකම වගේ පීප් පීප් තරහ උඹලා එකම වගේ දැන් PP වල. යන්නේ දැන් CC කට. පවෙන්නේ ලීන් ලීන් වල. මම නම් පාවෙන්නේ ලීන් ලීන් කියන්නේ ලීන් මනි ගෑන්ග්ද? අපේ හරි මේ අහන්නකෝ කියන එක අර අපි ඔයා කිව්වා නේද අර මේ කුඩ්ඩෝ එක මචං අර ඕවරෝල් ඩිස් එකක් කියන සීන් එක. ඒක මචං ඇත්ත වගේ නේ. ඔව් ඕවරෝල් තමයි ඕවරෝල් තමයි. ඔව්. ඒ කියන්නේ ලිල් වින්ටම ඩිරෙක්ට් නෙවෙයි. නෙවෙයි අර යන්නේ දැන් CC කට. පවෙන්නේ ලීන් ලීන් වල. මම නම් ගාන්නේ CB වල. ගහපු එවුන් දැන් CC කට. මම නම් ගහන්නේ CB වල CBD නම් දන්නවා. CB මම නම් ගාන්නේ CB වල. ගහපු එවුන් දැන් CC කට. Yeah. Nigga උඹේ හිස් මුණ මොලේ පව් කරන්න කියන්නේ දුර හීනය අද වනයි යන්නේ වැරදි පැත්තේ සිදු වෙලි පවි යන්නේ සිත අස්සේ දැනේ රස්නේ. නිග උඹට මං වගේ වෙන්න බෑ ඒකයි ප්‍රශ්නේ. Yeah. එක ඊතලේ මම විද්දේ. එක එක දැන් අසනින් හිස් වෙයි. එක එකගේ වෙස් මුණු ගැලවෙයි. එක එකගේ මුණවල් හතර පහ දැන් වෙලා. ඒ කියන්නේ මචං එක ඊතලයයි විද්දේ. එක ඊතලේ කට්ටිය හිස් වෙනවා, කට්ටියගේ මූණවල් එක එකට එක තුන වෙනවා. එක ඊතලේ අඩ වාසි වා. ඉතලේ මම විද්දේ. එක එක දැන් අසනින් හිස් වෙයි. එක එකගේ වෙස් මුණු ගැලවෙයි. එක එකගේ මුණවල් හතර පහ දැන් වෙලා. කවුද බඹුරන්නේ බලෝ දැන් රාත්‍රිය වෙලා. Yeah අයන්න කියන්න බැරි උන් හොඩියේ දැන් නම් කරාලා. අයන්න කියන්න බැරි උන් දැන් හොඩියේ කරාලා වෙලා කියලා කියන්නේ. අයන්න කියන්න බැරි උන් දැන් සෙල්ලමේ කරාලා වෙලා කියලා කියන්නේ බං. Yes. ඒ කියන්නේ ඌ කියන ඇති ඉස්සර ට්‍රැපින් සීන් එකේ ඌ විතරයිනේ හිටියේ. ඌ විතරයිනේ ඊට පස්සේ අර සෙට් එක. අර වාසි අර නිකන් ඇඟට ගානක් නෑ වගේ. කවුද බඹුරන්නේ බලෝ දැන් රාත්‍රිය වෙලා. Yeah අයන්න කියන්න බැරි උන් හොඩියේ දැන් නම් කරාලා වෙලා. Yeah මගෙන් වර්ස් එක දුන්නේ නැති හින්දාම කොල්ලෝ දැන් තරහම වෙලා. මගෙන් වර්ස් එකක් දුන්නේ නැති හින්දා කොල්ලෝ තරහා වෙලා. තරහා වෙලා. දැන් ලිල් වින්ට තමයි. ලිල් වින්ගේ සීන් එක තමයි. ලිල් වින්ගේ සීන් එක. තමයි. ඒ සීන් එක දන්නවා. ඒක කියන්න බෑ. ඒක ඇත්තටම අපි කයිරෝගෙත් යාළුවෝ, ලිල් වින්ගෙත් යාළුවෝ. මික්සිත් පොඩි දාලා තිබ්බා, ලිල් වින් දාලා තිබ්බා සීන් එක මික්සි තමයි දන්නේ කියලා. දන්නේ කියලා දාලා තිබ්බා. ඉතින් ඒ ගැන කතා නොකර අපි let's move on. වෙලා. Yeah මගෙන් වර්ස් එක දුන්නේ නැති හින්දාම කොල්ලෝ දැන් තරහම වෙලා. Yeah මොකද උඹගේ nickname nickname this this උඹ rapper rap මම trapper trap උඹේ ඔලු වෙලා දැන් fog yeah උඹ ඩෙලිම දන්නේ බං ටැබ. Yeah කොල්ලෝ බං දන්නේ නැති උන් දඟලන්නේ. නිග ඉසුවම් ඉම්ම මම වගේ නිග ඒයි ඉසුවම් ඉම්ම ඉරිසියාවේ නිග ගැලෙන්න බා ඉසුවම් ඉම්ම. Yeah ඉසුවම් ඉම්ම. Yeah ඉසුවම් ඉම්ම. Nigga very very yeah කරුමේ පස්සෙන් ඒ very very yeah මිනිසා කවුද සදා කවුද මමත් very very yeah early morning nigga trapping mama every day trapping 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 කන්න ගන්න එපා chain දාගෙන එන්න එපා blame උඹලා එකම වගේ දැන් PP වල යන්නේ දැන් CC කර පවෙන්නේ ලී ලී වල මම නම් ගාන්නේ CB වල ගහපු එවුන් දැන් CC කර. Yeah nigga උඹ හිස් වුණ මොලේ පව් කරන්න කියන්නේ දුර හීනය අත වනයි යන්නේ වැරදි පැත්තේ සිතුවිලි පවි යන්නේ සිත අස්සේ දැනේ රස්නේ. නිග උඹට මං වගේ වෙන්න බෑ ඒකයි ප්‍රශ්නේ. හොට් එකේ ගණාගේ හොට් එකේ ඌ ඒ කියන්නේ. Bless your trap. Beat නම් ඉතින් ආය මචං බ්ලෙස් your trap ම තමයි ඈ. මොකද? බීට් බ්ලෙස් your trap ම තමයි කයිරෝගේ බීට් අඩෝ නම්. වාසි බීට් අඩෝ පට්ට වාසි බං. ට්‍රැක් එකක් විදියට පට්ට වාසි බං. Yes. කලින් එකත් එහෙමයි. කලින් කුඩ්ඩෝ එකත් diss එකත් බං අර එන අර ට්‍රැක් එකක් විදියට පට්ට ආටිස්ටික් බං. අර ෆැක්ට්ස් අතින් ලිල්ලින් ෆැක්ට්ස් අතින් කියන්නේ අර ඩිරෙක්ට්ලි මචං අර මෑන් හා හා එකේ මචං කෙලින්ම කෙලින්ම කියනවානේ විස්තර ඩිරෙක්ට් මේක ඔව්, අර නිකන් රෙෆරන්ස් කරලා. මේක කරා, මේක කරා, මේක කරා, මේක කරා. දැන් ඊට පස්සේ දාලා තියෙනවා ලිල්ලින් ට්‍රැක් එක. ඒක කොහොමද කියලා මේක තමයි අපි කලින් වීඩියෝ එකේ කතා කරන සජිත් සජිත් රෙඩ් බ්ලොක් ඇදලා මොකද්ද කියන්නේ මං හා ඔබ හා එක ඔබට වඩා හොඳයි. ඔබට වඩා හොඳයි සජිත්ටත්. අර පොරෝපාර. පොරෝපාර. පොරෝපා ඔබට මතකද මේ Yes. Yes, I know, I know, මං දන්නවා. යූලෝ ඊට පස්සේ යූලෝයි සෙට් එකක් අප්සි, තව කවුද? තව කවුරු හරි ට්‍රැක් එකේ ඊට ටිකක් කුප්පමනේ කුප්පය. කුප්පය. ට්‍රැක් එකේ කුප්පමනේ කුබ. ඒ ඒකත් තනිකර කයිරෝට ගාපු ඩිස් එකක් කට්ටියත් එක්ක. තුන් දෙනෙක් නේ. තුන් දෙනෙක් නේ. ඒ කාලෙම තමයි සැනී කයිරෝගෙත් තියෙනවා පොඩි IS ඒකේ අර අර මොකේද බං මොකද්ද මේ රීමික්ස් එකක් ගැහුවේ ISIS එක. ඈ ISIS එකේ නේ. ISIS එක. අඩ මේ ඒකෙන් පස්සේ තමයි අඩ ඩිස් කරනවා සෑහෙන කයිරෝට නේ. කයිරෝට. ලිලින් 999. ආ. බලමු. Okay, now I got G. Little motherfucking 999, baby. Huh. Yeah. අඩ බීට් එක කොහොමද බෙල් එක බෙල් එක බෙල් එක බෙල් එක බෙල් එක කොහොමද? ආයි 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 ආයි. Okay, 9 G. Little motherfucking triple line, baby. Huh. Yeah. Girl. 9 1 G. Little motherfucking 999, baby. God. Yeah. You got the heat, Mamba. Yeah. අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් පොරෝ පාර යුලෝ කිව්වා වගේ පොරෝ පාර අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට උඹ රෙද්ද ගලවලා ඉවරයි සහ මුලින්ම උඹට 24 hours දැම්මේ මම අටෙන්ම තවත් ලැජ්ජ නැතුව කියවයි ගූ කටින්ම උඹ බැහැපු පීක් ගන්න ඕනේ මගෙන්ද? කමෙ තියාගන්න ලිමිට්ස් කයිර තුවා පිරියයි උඹේ නිසාම ගතින්න මං දූෂණය කරයි උඹේ හුද්ද ට්‍රැපින් මගේ forces ready වගේ rushing putting on. ලංකාවේ ඉස්සුවා හුත්ත ට්‍රැපින් LMG. පිචස්ලා ටෝක් කරේ යන්නද ඉතාලි. මට ඒ විස්තරේ කිව් උඹ මැසේජ් කරපු බීච්. අප්පෝ බිට්ටා කයිරෝ කියන් අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් පොරෝ පාර යුලෝ කිව්වා වගේ පොරෝ පාර අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් පොරෝ පාර යුලෝ කිව්වා වගේ පොරෝ පාර අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ උඹ යාළුවෝ කොහෙද CC කඩ උඹනේ හුත්තෝ ඩස්ට්බින් වල ට්‍රැප් කින් නෙමෙයි නැප්කින් උඹ ගෑනුන්ගෙනුත් දිස්සුනේ උඹ. අඩෝ එක වැඩි ට්‍රැප් ඩිස් වල කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් පොරෝ පාර යුලෝ කිව්වා වගේ පොරෝ පාර. යුලෝ කිව්වා වගේ පොරෝ අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ උඹ යාළුවෝ කොහෙද CC කඩ උඹනේ හුත්තෝ ඩස්ට්බින් වල ට්‍රැප් කින් නෙමෙයි නැප්කින් උඹ ගෑනුන්ගෙනුත් දිස්සුනේ උඹ. උඹට වැඩිය සෑහෙන්න ගැප් එක වැඩි ට්‍රැප් ඩිස් වල ට්‍රැප් පිස්තෝල 3 බාස් මගේ පොත් ඉස්කොල තුතු ඉවරයි උත්තර කියලා ඒකයි මයික් එකේ ඇඩ් ලිබ්ස් වල තෝ හම්බුන දඩ උස්සන් තොට අරින්නේ බලේ. උඹට වැඩක් නෑ ඩෝප් උඹට වචන ගලන්නේ ස්ලෝ මට ඇෆ්‍රෝ රේජ් ට්‍රැපින් ඕන ඕන එකක් බ්‍රෝ මං ගහපු දෙවෙනි ඩිස් එකෙන් උඹේ කැරියර් එකම ක්ලෝස් ඩිස් බැක් දෙන්න වටින්නේ නෑ ඒත් වචන එනවා බ්‍රෝ උඹ නටපන් මට ඕන විදියට උඹේ කඩලා ඉවරයි දල. දල නැති උඹෙන් වැඩක්ද උඹව බඳින්න ගන්නවා දර. ලිමිට්ස් නැද්ද චාටර් වෙන්න නිදිය ගනින් පල. උඹ කැරිම ගෑණි වීරවංශ වගේ දෙපැත්ත කාපිය තව. උඹ යාළුවෝ කොහෙද CC කඩ උඹනේ හුත්තෝ ඩස්ට්බින් වල උඹ බැල්ලිට නෙමේ බැල්ලි උඹට ගැහුවේ පුව. උඹයි මයි දන්න ට්‍රැප් නොලෙජ් එක උඹ දන්නවා පුක. මගේ ඩිස් එක පිට එක එද්දි උඹේ ඔළුවෙන් යන්නේ දුම. ඉවරයි. අසාතන්ද උඹ අසාතන්ද උඹ අඩෝ කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් අඩෝ වාසි අඩෝ විතර කරා. දන්නවා පුක මගේ ඩිස් එක පිට එක එද්දි උඹේ ඔළුවෙන් යන්නේ දුම. අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් පොරෝ පාර යුලෝ කිව්වා වගේ පොරෝ පාර අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාදන්ද උඹ බලපන් පොරෝ පාර යුලෝ කිව්වා වගේ පොරෝ පාර අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ වාසි ට්‍රැක් එක. ලිල්ලි කියන ඉතින් කයිරෝ ඉවර ප්‍රභා ඉවරයි ප්‍රභා ඉවරයි කයිරෝ ඉවරයි කයිරෝ ඉවරයි. එහෙම කියන අඩෝ වාසි වාසි ට්‍රැක් එක බා. අඩ ෆැක්ට්ස් අතින් ගත්තොත් ලිල්ලින් උඩින් ඉන්නවා බා ඔනස්ට්ලි බා. Yes. Track එකක් විදියට ගත්තාන් පස්සේ ඒ කියන්නේ කයිරෝට මාර ගේමක් දෙනවා මාරම ගේමක් දෙනවා බං ලිල්ලිනුත් බා. මේ ට්‍රැක් එකෙන් ඒක සෑහෙන්න පේනවා ඈ. පේන ඈ. අඩ සිරාවට කලින් අර වන් හා හා එකට වඩා අර ගොඩක් ඒකේ. අර ගොඩක් ඒකේ ප්‍රොඩක්ෂන් වලට වඩා අර රෝලි රෝලි අර කියන ෆැක්ට්ස් ටික ඌ කියලා තියෙනවා. මේක ඇවිල්ලා අර හිතන්න බෑ මං දන්න විදියට අරක ඉවර වෙලා අර ට්‍රැක් එක දාලා ඉවර වෙලා පැය 5කින් වගේ මේක දාලා තින්නවා. අර පට්ට වාසි බං. ප්‍රෙඩේටර් කෙනෙක් වගේ බං. අඩෝ. සජිත් ප්‍රෙඩේටර් කෙනෙක් වගේ. ආයි දාපන් පොඩ්ඩක් බලන්න මොනවද කියන්නේ කියලා. Produced by Black Mamba අඩෝ. Shout out. ඊට පස්සේ කරන covered by UG. අඩෝ. Rice in high food. අඩෝ shout out බං. අඩෝ ට්‍රැක් එක පට්ට වාසි බං. පට්ට වාසි බං. අඩ අර අර ට්‍රැක් එක රෙෆරන්ස් කරලා තියෙනවා. අර ට්‍රැක් එක රෙෆරන්ස් කරලා තියෙනවා සෑහෙන. අඩෝ ඩිස් එකක් විදියට පට්ට ගති බං. Yes. ඔය සාදන් ඩෝ සාදන් ඩෝ කියන්නේ සාදන් සාදන් ඩෝ මාම. ඈ ඒ උඹගේ අන්තිම කැමති පත්‍රය සාදන් ඩෝ මාම. ඒකට තමයි ඒකට තමයි රෙෆරන්ස් උඹ 9 1 G Really motherfucking 999, baby. God. Yeah. You got the heat, Mamba. Yeah. අසාතන්ද උඹ? අසාතන්ද උඹ? අපේ අන්තිම කැමති පත්‍ර ලියන සාතන්ද උඹ? බලපන් පොරෝ පාර යූලෝ කිව්වා වගේ පොරෝ පාර. බලපන් පොරෝ පාර යූලෝ කිව්වා වගේ පොරෝ යූලෝ කියනවානේ අර ට්‍රැක් එකේ. කුප්ප ඇඩ්ලිබ් එක ඇහුණාද? අම්මෝ ඔය සාතන් උඹ අම්මෝ. අඩෝ. ඒ ට්‍රැක් එක ගිහලා බලන්න අපි ඒකටත් රියැක්ෂන් රියැක්ෂන් අපි නිකන් පොඩ්ඩක් බලමු. යූලෝගේ තියෙන ට්‍රැක්. යූලෝගේ ට්‍රැක් ටිකක් තියෙන දැන් දාන්න නෑනේ. යූලෝගේ නෑනේ. උඹ අසාතන්ද උඹ? අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාතන්ද උඹ? බලපන් පොරෝ පාර යූලෝ කිව්වා වගේ පොරෝ පාර. අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ. උඹ රෙද්ද ගලවලා ඉවරයි සාමුනින්ම. උඹට 24 hours දැම්මේ මම අටෙන්ම. උඹට 24 hours තවත් ලැජ්ජ නැතුව කියවයි ගූ කටින්ම. උඹ බැහැපු පීක් ගන්න ඕනේ මගෙන්ද? බැහැපු පීක් ගන්න මගෙන්ද කියන්නේ. ඒ කියන්නේ ආයි කම්බැක් එකක් දෙන්න ඌ ඒක ගන්න. එක ගන්නෙ මාව යූස් කරපු සීන් එක කියන්නේ. උඹ බැහැපු පීක් ගන්න ඕනේ මගෙන්ද? කමෙත් තියක් ගන්න. අර ඒ රිවර්ස් එක පාරි බං. කයිර තුව අපිරියයි උඹේ නිසම කතින්. මං දූෂණය කරයි උඹේ හුත් ට්‍රැපින්. මගේ forces ready වගේ rushing putting on. ලංකාවේ ඉස්සුවා හුත්තෝ trapping LMG. LMG ට shout out. Bitches talk කරේ යන්නද ඉතාලි? මට ඒ විස්තරේ කිව්ව මැසේජ් කරපු bitch. Trap උඩට ඉස්සුවේ LMG. LMG අර shout out LMG. LMG ලගේ ට්‍රැපින් කියන්නේ වෙනම සීන් එකක්. ඒ කියන්නේ නිව් ස්කූල් ඕල්ඩ් ස්කූල් නිකන් මික්ස් එකක් වගේ පට්ට වාසි බං. දැන් මුන්ගේ ඇවිල්ලා ෆුල් නිව් ස්කූල් සීන් එක යන්න බං. Yes. අරුන්ගේ මචං එහෙම අර මෙච්චර නෙවෙයි අර බීට් තුනත් අර එහෙම. ඔව් ඒ කියන්නේ අර පොඩ්ඩක් අර ඕල්ඩ් ස්කූල් ඒක තමයි ගොඩක් ඔව් ගොඩක් එවුන් අර ලංකාවේ බං ගොඩක් සිංහල හිප් හොප් ආවේ වුණොත් ටිකක් ඕල්ඩ් ස්කූල් සීන් එකේ නේ ඉන්නේ. උන්ට අර නිව් ස්කූල් එක සෙට් වුණාන් පස්සේ ඒක පට්ට වාසි. කනෙක්ට් කරන්න මරු ඈ. ඔව්. සිරාවට. අර සිරාවට. අර කලෙක්ට් කරන එවුන් තමයි බං. ඒ කියන්නේ සිංහල හිප් හොප් වල ඉඳන් රැප් වලට සෙට් එකක් ගෙනාපු සෙට් එක තමයි බං LMG. LMG, බං, shout shout out. out. Sosa AJ. යන්නද ඉතාලි? මට ඒ විස්තරේ කිව්ව උඹ මැසේජ් කරපු බීච්. මොකද පැව් අප්පෝ බිට්ටක් කයිරෝ කියන්නේ. මොකද්ද? ආ ඔව් බිට්ටක් බං කයිරෝ කියන්නේ. ආ මොකද්ද බෑගුණා බං. ආ බිට්ටක් කයිරෝ ඒක අර නේම් එක බං. ආ හරි හරි. ආ අර මේ කෝනා ටෝක් කරේ යන්නද ඉතාලි? මට ඒ විස්තරේ කිව්ව උඹ මැසේජ් කරපු බීච්. මොකද පැව් අප්පෝ බිට්ටක් කයිරෝ කියන්නේ. අසාතන්ද උඹ? අසාතන්ද උඹ? අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාතන්ද උඹ? බලපන් පොරෝ පාර යූලෝ කිව්වා වගේ පොරෝ පාර. අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ. අසාතන්ද උඹ? අසාතන්ද උඹ? අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාතන්ද උඹ? බලපන් පොරෝ පාර යූලෝ කිව්වා වගේ පොරෝ පාර. අඳලා කහ පාට යටට ඇඳපන් දම් පාට ඌ ඌ. උඹ යාළුවෝ කොහෙද CC කඩ උඹනේ හුත්තෝ ඩස්ට්බින් වල. ට්‍රැප් කින් නෙමෙයි නැප්කින් උඹ. ගෑනුන්ගෙනුත් දිස්සුනේ උඹ. අප්සෙට් කියන්නේ ගෑනුන්ගෙනුත් දිස්සුනේ කියන්නේ අර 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 මේ බායගෙන් බායකට රිප්ලයි කරපු සීන් එකක් එතනත් තියෙන්නේ අර යාළුවෝ ඉන්නවා CC කඩ. අර CC එකට උඹනේ ඩස්ට්බින් සීන් එක කියන. ඩස්ට්බින් එක ඇදලා ගන්නවා. රැප් ඩස්ට්බින් වල ට්‍රැප් කින් කෝල්. නැප්කින් උඹ. ගෑනුන්ගෙනුත් දිස්සුනේ උඹ. උඹට වැඩිය සෑහෙන්න ගැප් එක වැඩි ට්‍රැප් ඩිස් වල. ට්‍රැප් පිස්තෝල 3 බාස් මගේ පොත් ඉස්කොල. ඒයි. ෆ්‍රී බාස් මම ලියලා නෙවෙයි මූ ගහන්නේ ෆ්‍රී ස්ටයිල් ෆ්‍රී වර්ස් ගහන්නේ රැප් හිස් කොළ. ඒ ඔය අරුගේ ඩිස් ලියලා එකයි මොකුත් නෑ. උගේ ඩිස් එකයි අතර ලොකු ගැප් එකක් තියෙනවා. අර වාසි රෙෆරන්ස් බං. ෆ්‍රී බාස් යන් තත්ත්ව හම්බුණ දඩ උස්සන් තොට කියලා එකයි මයික් එකේ. කෙල එකයි වයිට් එක ඇහෙනවද මේ ඇඩ්ලිබ් එක? අම්බෝ බලහ කෙල එකයි වයිට් එකේද මොකක්ද දෙයක් කියනවා බලන්න. පොත් ඉස්කොල තු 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 ඉවරයි උත්ත කියලා එකයි මයික් එකේ ඇඩ්ලිබ්ස් වල. යන් තත්ත්ව හම්බුණ දඩ උස්සන් තොට අරින්නේ බලේ. මට වැඩක් නෑ ඩෝප් උඹට වචන යන් තට්ට අවුරුදු උස්සලා අරින්න බලේ. අඩෝ කොහෙන්ද බං ඔය? කැරි රෙෆරන්ස්, කැරි රෙෆරන්ස්. උස්සන් තොට ආ? අරින්නේ බලේ. පිස්තෝල ෆ්‍රී බාස් මගේ පොත් ඉස්කොල තු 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 ඉවරයි උත්ත කියලා එකයි මයික් එකේ ඇඩ්ලිබ්ස් වල. යන් තත්ත්ව හම්බුණ දඩ උස්සන් තොට අරින්නේ බලේ. මට වැඩක් නෑ ඩෝප් උඹට වචන ගලන්නේ ස්ලෝ. මට ඇෆ්‍රෝ රේජ් ට්‍රැපින් ඕන ඕන එකක් බ්‍රෝ. මං ගහපු දෙවෙනි ඩිස් එකෙන් උඹේ කැරියර් එකම ක්ලෝස්. ඩිස් බැක් දෙන්න වටින්නේ නෑ ඒත් වචන එනවා බ්‍රෝ. උඹ නටපන් මට ඕන විදියට උඹේ කඩලා ඉවරයි දල. දල නැති උඹෙන් වැඩක්ද උඹව බඳින්න ගන්නවා දර. ලිමිට්ස් නැද්ද චාටර් වෙන්න නිදිය ගනින් පල. උඹ කැරිම ගෑණි වීරවංශ වගේ දෙපැත්ත කාපිය තව. උඹ යාළුවෝ කොහෙද CC කඩ උඹනේ හුත්තෝ ඩස්ට්බින් වල උඹ බැල්ලිට නෙමේ බැල්ලි උඹට ගැහුවේ පුව. උඹයි මයි දන්න ට්‍රැප් නොලෙජ් එක උඹ දන්නවා පුක. මගේ ඩිස් එක පිට එක එද්දි උඹ ඔළුවෙන් යන්නේ දුම. අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පාත්‍ර ලියන්න සාතන්ද උඹ. බලපන් පොරව පාර යුරෝ කිව්වා වගේ පොරව පාර. අඟල කහ පාට යනට ඇඳපන් දම් පාට. අසාතන්ද උඹ අසාතන්ද උඹ අපේ අන්තිම කැමති පත්‍ර ලියන්න සාතන්ද උඹ. බලපන් පොරව පාර යුරෝ කිව්වා වගේ පොරව පාර. අඟල කහ පාට යනට ඇඳපන් දම් පාට. ඌ ඌ. ඒ හුක් එක කන පාන අර වාසි හුක් එක වාසි ෆැක්ට්ස් වාසි බීට් එක වාසි ට්‍රැක් එක පට්ට වාසි. අර නවත්තලා ගන්න කෑල්ල මරු. නවත්තලා ගන්න කෑල්ල. අඩෝ කියන කෙනෙක් නෑ. නවත්තලා ගන්න කෑල්ල. නවත්තලා අර ගන්න not කෑල්ල like us පට්ට වාසි. ඒ අර දෙවෙනි වර්ස් එක වාසි. ඕවරෝල් ට්‍රැක් එක පට්ට වාසි. පට්ට වාසි. කවර් එක කවර් එකත් වාසි. නයිස් බං. පට්ටම වාසි ට්‍රැක් එක බං. කවුද කරලා තිබ්බේ? අයිස් උඩා. හරි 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 බැක් මම්බ. වාසි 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 තව ට්‍රැක් ආයේ එකක් එයිත් දන්නේ නෑ කයිරෝ පැත්තෙන් කොහොමද එයිත් දන්නේ නෑ බලන්න. ගානම නම් හොඳයි මම කියන්නේ. ගානම හොඳයි මොකද ට්‍රැක් ටික වාසි ආපු මුලින් ඉඳන් අග ට්‍රැක් ටික වෙනකන් වාසි. ආපු ආයි ඉතින් අවුරුද්දක් විතර ගිහිල්ලා පරිවස්සර ගිහිල්ලා ආද්දි ඉතින් ආන්න මේව තමයි තියෙන්නේ. පුළුවන් බං සිරාවට. මේ මොකද්ද අර ට්‍රැක් එක කුප්පයනේ. කුප්ප. කුප්. ඒකේ හුක් එක නම් මට සෙට් නෑ බං. ඔබ කුප්ප ඕකේ යූලෝගේ වර්ස් එක හොඳයි. පිරිලා කං අපහාසයෙන් හතිය හැදිලා වස විසෙන් උඹේ මනස මරු විකාරයෙන්. I make sugar මේක මගේ වාරේ ඉබුත එක රේස් නෑ මගේ පාරේ බොරු කේස් එපා කන මගේ කාලේ. I'm a real rap bitch මේක මගේ තාලේ මගේ වාරේ මගේ කාලේ. අපේ සරිගම කාඩි බී. අපේ කාඩි බී. අපේ කාඩි බී. කන්නල හතර ගාතේ කලකනි තොපියනේ අනාචාරේ #fake ඔබ බොරු සමාජේ අම්මේ තාත්තේ නැන්දේ මාමේ අවසර කටසර අප්සරාමේ මට ගරු නමුනාම එප රැප් කලාවේ ශිප නොදතුරු යන්න වෙන්නේ මං මුලාවේ උඹලා හෝඩියෙන් කැප විනාඩියෙන් අල්ලන්න බෑ පොට මගේ නාඩියෙන් ගම වට කිචවෙන ඉඳලා ජාතියෙන් හිතන් ඉන්නේ වෙන වගේ කිම් කඩෑෂියන් මම මගේ යවන කිරි සප්පයෝ පොඩි උන්ගේ ඔලු කන කුප්පයෝ තරමට වඩා රග ගොබ්බයෝ දැක දැක බලේ වැටෙනම පොට්ටයෝ තොපි බල්ල බල්ල තැන කරන කරන එක රට්ටු හිනස්සන විහිළුවක්. හොඳයි නේ බං කිපිලා කිපිලා උඹ පැයිලා පැයිලා උඹ අදහ ගන්න බැරි කරුමයක්. Fake rich, talk shit. නවතපන් උඹේ බොරු trap shit. පොර කන්නේ බැලපගේ කට්ටට. ට්‍රැප් පන ඇද ගොන් හැත්තට අරින්න බෑ උඹේ වසල ගතිය ඇතිලුවක් කළු ගලේ. අනුන්ගේ කසල බුදින එකද උඹලගේ ලොකු රඟේ. I'm on a vibe, don't need no rest. Ain't here to talk, not here to flex. Try to be smart, who you gon' test? Checkmate, bang bang on my chest. I'm Hiroshima, I'm Nagasaki. Brap brap like Illuminati. Smoke rings, breathe Manali. Third eye, praise Kali. ඔන්න ඔන්න හුක් එක. කුප්ප අපේ කුප්ප කුප්ප අමනේ ඒ හුක් එක මංආස නෑ. පොඩි තියෙනවා පොඩි. උඹ කුප්පයි උඹ කුප්පයි. Reality, you the pollution. ඒ යූලෝ එක වාසි. යූලෝ එක දාලා. කුප්ප අමනේ ඔව් ඇල්ල ඔව් ඇල්ල තියා. උඹ ගැන දුකයි කන වෙන කුඩ්ඩයි අපේ උඹ ඒ හැපෙන්න කලින් මං කරලා ඉවර.. හැබැයි හැරෙන්න කලින් හැංගි හැංගි ඇයි ඩොර ගන්න දුරි. මම තනි තිරිසනෙක් පනින්නේ කෙලි. සෙල්ලමෙන් රගන්නේ අපි නාව පුනරි. ගොඩට යවන්න දැන් වෙලාව හරි. නොදරුවා වගේ ඇයි තියන්නේ අලි. නොදන්න උන්ට මේවා සැන කෙලි. මගේ අතීතය උඹේ වර්තමාන. ඇඟිල්ල දන්න ඉදි මුණ ප්‍රමාණය හම්බුණා චරිත අප්‍රමාණ. ගැරඩි මරන්න ගන්නේ නෑ කාලේ. පොළොව උඩමයි ගෙවෙන්නේ කාලේ. සපට පැත්තකින් තියෙන්නේ බාගේ. වෙද පප දුන්න අරිෂ්ඨ වාගේ. හුදෙකේ වඩා මෝල සැලකිලි. කට වැරදුන ගන්නවා බිලි. Yeah අන්දලා රෝස පාර. ඌ යටට දම් පාර. බලපන් ඇතුලේ පොරෝ පාර. බොරුව ඇතුළේ ගනින් විරාම. මොන ට්‍රැප් එක ගිහින් කියපන් පිළිතුරු. පුට ගන්න එපා අතපන් සිනිඳු. හිග නිග උඹ රිත්තෝ මෝඩ තරිඳු. දැන් චේන්ජ් වෙලා ඉන්නේ කොමාලි මාව V12 වලට වැඩි ධාරිතාව. තොපි මොරිස් මයින් මං වගේ බුකාරි. තොපි ගෑනු චරිත අන්දන්නේ සාරි. මොන තරගද 60 පැන රිය උන්ට. තාලෙට හූදෙන්න බැරි උන්ට. සර වැඩි මේවා පොඩි උන්ට. ඔළුවට කුඩු වෙන්න වැඩි උන්ට නිගා. ඒයි අර ට්‍රැක් එක මගේ honest opinion එක මට හුක් එක සෙට් නෑ, අරුන් දෙන්නගේ වර්ස් එක සෙට් බං. කවුද අපේ අප්සිගේ එහෙම නෙවෙයි, අප්සිගේ ට්‍රැපින් නෙවෙයි, යූලෝගේ යූලෝ තමයි මෙතන. යූලෝ තමයි මෙතන මචං ස්ටාර් වට නම්. අන්න හරි. ෂයින් එක. ස්ටාර්. අර වාසි බීෆ් තියෙන එකෙන් ඉන්න ඔය වගේ සුපිරි ට්‍රැක් හදන එක. ටිකක් හැදෙනවා. අර මේ දැන් කියපු ඩිස් ගේම් එකේ උඹට හොඳම පැත්ත මොකද්ද? පැත්ත අහන්න එපා, ට්‍රැක් එක අහපන්. පැත්ත. හොඳම ට්‍රැක් එක මොකද්ද උඹ? ට්‍රැක් එක ඒ සීරීස් එකෙන්ම ආව උඹට මේ මොනවද තියෙන්නේ? රතු කහ තියෙනවා, කුඩ්ඩෝ තියෙනවා, මන් හා හා තියෙනවා, ඩිස්පෝසල් නෝටිස් තියෙනවා, පොරෝ පාර තියෙනවා. ඔය පහෙන් උඹට සෙට්ම ට්‍රැක් එක. එක පැත්තක් කියන්න කිව්වොත් ඊට වඩා එක ට්‍රැක් එක අහන්න එක වාසි. ඔව්, ට්‍රැක් එක. ට්‍රැක් කීයක් තියෙනවද? ට්‍රැක් හයක්ද පහක්ද? ට්‍රැක් පහක් තියෙනවා. ට්‍රැක් පහක් තියෙනවා. මට මෙහෙමයි, ෆැක්ට්ස් නැතුව ගත්තොත් හරිද? උඹ කියන්නේ ඕවරෝල් නේද? ඕවරෝල් නේ අහන්නේ. ඕවරෝල් ෆැක්ට්ස් ඔය ඔක්කොම. ඔක්කොමත් එක්ක නේ. ඔක්කොමත් එක්ක මට පොරෝ පාර හොඳයි. මටත් ඒක හොඳයි. මට පොරෝ පාර හොඳයි. අර මේක දෙක කුඩ්ඩෝ. දෙක කුඩ්ඩෝ, කුඩ්ඩෝ හරි ඩිස්පෝසල් නෝටිස් හරි. කුඩ්ඩෝ එක හොඳයි වගේ. කුඩ්ඩෝ හොඳයි. කුඩ්ඩෝ හොඳයි මට නම්. බීට් එකත් එක්ක ගත්තම කුඩ්ඩෝ වාසි බං. මේක මචං අර රේජ් කියන්නේ අර නිව් ස්කූල් සීන් එකත් හොඳට දාලා ෆැක්ට්ස් ටිකත් හොඳට දාලා අර ඔක්කොම ඔර හොඳට මික්ස් කරලා දාලා තියෙන්නේ. අඩෝ ඒකේ වෙන්නේ නම් ඇත්තටම ට්‍රැක් හොඳ ට්‍රැක් වැටෙන එක වෙන්න බං. Yes. සිරාවට පට්ටම වාසි බං. ට්‍රැපින් කොහොම හරි ලංකාව උඩට ගේන්න ඕනේ, කොහොම හරි ලංකාවේ කොල්ලොන්ට ට්‍රැප් පස්සවන්න ඕනේ. අහපිය. අර වාසි. එහෙනම් තව අපි රියැක්ෂන් සෙට් එකෙන් සෙට් එක මොනවා හරි තියෙනවා නම් අනිවාර්යයෙන් කමෙන්ට් කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් පරිස්සමෙන් ඉන්න කට්ටිය. යූලෝ ඊට පස්සේ යූලෝ නෙවෙයි. ලිල් වේන්, ලිල් වේන් 999 ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුතෙන් ට්‍රැක්ස් හැදුනොත් ඒවා අනිවාර්යයෙන් ගිහිල්ලා බලන්න. අපි එහෙනම් තවත් රියැක්ෂන් එකකින් සෙට් වෙමු. බයි.